මේ කවුද? earthworm. This is baby earthworm. නේ ගැඩිවිලා. අපි දැන් මේ දාලා තියෙනවා leaves, කොළ, Fresh gravel. leaves. Yes, fresh leaves, gravel, sand, valley and potting soil. Hey, don't go to sand. We will see. එයා කොහෙද යන්නේ කියලා බලමු. Oh, no, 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 ආ no, no. මේ look. එයා යන්න ඕන මෙතෙන්ට. What? You are going the wrong way. Can you put to here? Okay, It's so silly worm. Yes. Don't go there, darling. දැක්කද? එයා හැරුණා. දැක්කද? It turns. Don't touch. Don't touch. අන්න දැක්කද? එයා සිලෙක්ට් කරගත්තේ මොකද්ද? Potting soil නේ. අපි පොට් වලට දාලා මේ පැලින්දන තෙත පස්. It will hurt. Don't touch. දැක්කද? එයා ඇතුළට යනවා. දැක්කද? එයා සෑන්ඩ් පැත්තට ගියා. එයා ඉන්න කැමති සෑන්ඩ් වල නෙවෙයි. එයා දැන් යනවා මොනවටද? අපි අර පැලින්දන මේ භාජන වලට පස් දාන්නේ සොයිල් නේද? තෙත සොයිල් වල තමයි යාලා ඉන්න කැමති. එයාලා ඉන්නකොට අපේ මේ පැල වලට හොඳයි. Andy, look. එයාට වැරදිලා වෙන්නේ නැති. එතන තියෙනවනේ මේ පස් කෑල්ල. ඒකට යන්නේ. මෙතන තියෙනවා පස් කෑල්ලක්. පේනවද? ඒකට තමයි යා යන්නේ. which corner මම? සොයිල් නේ. මෙයාත් ඉන්නේ සොයිල් වල. මෙතන මේ තියෙන්නේ මේ පස් කැටයක්. පේනවද ඔයාලට? ගලක් නෙවෙයි. මෙතන තියෙන පස් කැටයක්. ඒ චූටි වෝම් මේ earthworm ගියෙත් මේ පස් කැටේට. ඕ එයාටත් වැරදිලාද මන්ද එයත් මේ පැත්තට එනවා. Hey, don't go. Go to soil. It's your friend. Yes, favorite place to be නේ. Don't go to rocks. You will get hurt. It's going to fresh leaves. It will go to yes, it's not going to Ah. how? It's going Don't to touch. fresh leaves. Look. Yes, it's going to fresh leaves. Andy, there. Look. Look. This one. Look. Look, worm, don't touch. It's going to fresh leaves නේ. එයා ගියා ඇතුළට. කොළ ඇතුළට ගියා. එතකොට දැන් අපි මොකක්ද ඉගෙන ගත්තේ? දිනක් විතර දැම්මම Make a gift for plants grow cannot be. ඔව් ප්ලාන්ට්ස් වලට දෙනවා එයා මේ පෝෂණය දෙනවා. එයාගේ කක්කි වලින් එයා දෙනවා පෝෂණය. එයා දෙනවා පෝෂණය. එතකොට මෙන්න මේ වගේ මේ ගස් වල මේ වගේ ගස් හැදෙනවා. හරිද? මේ වගේ ගස් හැදෙන්න එයා දෙනවා පෝෂණය. now අපි යාළුව හිටපු තැන් වලට ගිහින් දාමු. එක්කෙනෙක් ඉන්නවා මේක ඇතුලේ, එක්කෙනෙක් ඉන්නවා මේ පස් කැටේ ඇතුලේ, තව එක්කෙනෙක් ඉන්නවා මේක ඇතුලේ. earthworms live in wet soil නේ. Okay. This shows leaves earthworms are going a lot. Worms live in shady, damp soil. ඒ කියන්නේ earthworms ගැඩිබිල්ලෝ මම අර පෙන්නුවේ දැන් වීඩියෝ එකේ. එයාලා කොහෙද ජීවත් වෙන්නේ? එයාලා ජීවත් වෙන්නේ shady, හිමන තීන, damp. damp කියන්නේ මොකද? තෙත, wet. තෙත පස්සල තමයි යාලා ජීවත් වෙන්නේ. මම ඔයාලට පෙන්නුවා දැන් ගැඩිවිල්ලෝ 3 දෙනෙක් අරගෙන එක පැත්තකට ගල් දාලා, තව පැත්තකට වැලි දාලා, තව පැත්තකට මොනවාද soil දාලා, wet soil දාලා, damp soil දාලා, අනිත් පැත්තේ fresh leaves දාලා. එතකොට earthworms ලා කොහෙටද ගියේ? ගැඩිවිල්ලන් කොහෙටද ගියේ? දෙන්නෙක් ගියා පස් වලට. එක්කෙනෙක් ගියා චූටි පස් කැටේට, අනිත් එක්කෙනා ගියා පස් ගොඩට ලොකු එක්කෙනා. අනිත් චූටි එක්කෙනා ගියා fresh leaves තියුණු තැනට. ගිහිල්ලා හැංගුණා නේද? ඒතකොට එයාලා කවුරුවත් ගියේ නෑ වැලි වලටයි ගල් වලටයි. ඒ කියන්නේ එයාලා වැඩිපුරම ජීවත් වෙන්න කැමති තෙත පස් වල. හරිද? එතකොට දැන් මම කියන්නම් ලස්සන කතාවක්. එයාලගෙන් මොනවද වෙන්නේ කියලා පැලෙන්දුහම. Earthworms provide what? Nutrients for soil. Okay? ඒ කියන්නේ මොකද්ද? Earthworms ගැඩිවිල්ලෝ provide සපයනවා දෙනවා. මොනවද? Nutrients කියන්නේ මොනවද?
නියුට්‍රියන්ට්ස්. හොඳට අහගන්න. ටීචර් කියන සමහර වෙලාවට හරියට වචන ඇහෙන්නේ නැතුව ඇති. නියුට්‍රියන්ට්ස්. නියුට්‍රියන්ට්ස් කියන්නේ පුතේ පෝෂණ. පෝෂණය දෙනවා පසට. මොනවයින්ද? එයාගේ පූප් වලින්. පූ. මොනවද පූප් කියන්නේ? පූ කියලාත් කියනවා, පූප් කියලාත් කියනවා. පූප් කියන එක වැඩිපුර අපි පාවිච්චි කරන I want to poop. මට කක්කි දාන්න ඕනි කියන්නේ. එතකොට earthworms ලගේ පූ වලින් එහෙම නැත්නම් පූප් වලින් එයාලා දෙනවා නියුට්‍රියන්ට්ස් පසට. පෝෂණය දෙනවා පසට. එතකොට එයාලා ඒ දෙන පෝෂණය අරගෙන ගස් earthworms සපෝට් කරන්නේ ගසක් හැදෙන්න. තේරුණාද? ඒකින්ද අපි රසායනික පොහොර දැම්මොත් යාලා මැරෙනවා. කාබනික පොහොර දැම්මම තමයි යාලා හොඳට හැදෙන්නේ. ගෙදර වගා කරන්න පටන්ගෙන බලන්නකෝ. ඒක හරි සතුටු වැඩක්. මාය නම් හරි ආසයි ගැඩවිල්ල බලන්න. ඒවත් එක්ක ඇක්ටිවිටීස් කරන්න. කොලත් එක්ක ඉන්න එක එක જાතිය ගස් හදන්න. ගෙදර තාත්තව තමයි අල්ල ගන්න ඕන. තාත්තව අල්ලගෙන try කරලා බලන්න. එහෙම දෙයක් කරන්න. Okay then bye.